भाव दुख है दीन दैन पिंग काम पूरनूरे से नुवनाई पीनाई मिस आवे सिद खावर किसी सावनाए हेताए एक तैंकल वीट देने से सुवदेन दाहम कावी मिनी पद वैश्वासी शिशिलास दीदी से लेवेन बो आतु किनीते सन सुम सुवयदि निवनट माग कियते दम दे सुमट कालिं बैलुवेमी पेरनी मीते इसे पतन वागे सामी दुनी पिंग कैमेती समंता चक्वाले सो अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमोक्खदं धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स मीट पशुव बन मडुवे उबे कसु कुसु हंड नो मैत अस्वदान पूर्व मी दहामिं हद वदन कमत सुवामी ने मगे हिते पेन कीव सुम नो मैत एक अम्मा की दारू रैनट कुमाकुंद देसना पुवत एक अम्मा की दारू रैनट कुमाकुंद देसना पुवत कोदं जाहे विपंजय मानं संयोजनं सब्ब मतिकमेय
तं नाम रूपस्मिं असज्जमानं अकिंचनं नुपपत्ति दुःखाति यमिको क्रोधे माने अप्रमादीव अत्थारिन्नेद कामुक बंधनयान्गिन ऐत सिटिन्नेद नाम रूप आदि असार किलिस मत नोयलेद ओहु करा दुख करदर नोपेमिने धम्मपदे कोद वग्गे सदहबर कारुणिक वासनावंत पिंगमतुनि आदरणीय मौदमापियनी लोके पुरा नोय क्रटवल इन्न अपे पिंगवंत हेमोम मे पिंबर रात्रि सितकाय वचने कीन तुंदर संवर करगन तेरुहं किरे अप्रमाण श्रद्धावें एक अम्मागे दरु इमो समूहेट गोडवेदिला सूदानं वन्ने बोहोमत वटिन वेदगत कलगुण सलकी मे पिंकमक इष्ट सिद्ध करन्नट अनु सहोदरियगे अम्मट तात्तट परलोवशेन पिंदेन्नटत एवगेम तमाई आदरणीय पुतुनवंट परलोवशेन पिंदेन्नटत अम्मा तात्ता नेतिवेला अवुरुदु हतरक पिरन मेवेलावे आदरणीय दिमापियांगे भवगमनट पेकुतु करन्नट एवगेम अवुरुदु हतक पिरन तमांगे आदरणीय पुतुनवन मियगिहिल्ला ए रत्तरम पुताट परलोवशेन पिं अनुमोदन करन्नट सब दानं दम्म दानं जिनाति मे लोके सिरु दानयन् अतर प्रधानम तन गन्न धर्म दानमे पिंकम सिद्ध करला सूदानं वन्नी मो समूहेट गोडवेदिला मे उतुम सदहम देशनावट सवनपत् यमु करन पिंवंत हेमोटम बनाहन तवस्ताव सलसा दीला एतुलिं रस कर गंड पिं आदरणीय पुतुनवंत अम्मट तात्तट अनुमोदन करन्नटत एक अम्मागे दरु इमो समूहेट एकतु वेला मे बनाहन पिंवंत हेमोटम एवगेम तमाई पिंवंत ओबे पौले यत्तंट दू पुतुं ज्ञात हित मित्र සහෝදර හැම දිනාටමත් ඒ වගේම තමයි එක අම්මාගේ දරුවෝ අම්මා තාත්තට ආශිර්වාද කරන්නට ඒ වගේම සවන්පත් යොමු කරන පින්වතුන්ට සහ ඇඩ්මින් තුමන්ලා ඕවන තුමන්ලා ඇතුළු පින්වන්ත හැමෝටම ආශිර්වාද කරමින් සූදානම් වන්නේ උතුම් යුගාසන කාවමේ සදහම් දේශනාව සිද්ධ කරමින් පින්වන්ත හැමෝටම බණ අහන්ට අවස්ථාව සලසා දෙන්න බොහොම ගෞරවයෙන් මට ආරාධනා කළා මගේ කල්යාණ මිත්‍ර කවිගේපල ශබ්දාගාර අධිපති කාව්‍ය විශාරද තෙලිදිල අසංකාංකානම්ගේ කිවිඳුන් ඉතින් මේ පින්බර රාත්‍රියේ බොහොම ලස්සනට පින්වන්ත ඔබේ හදවතට කතා කරලා කියා දෙනවා අපේ හිත පිළිබඳව හිත සංසාර ගමනට කොච්චරනම් බලපෑමක් කරනවද මේ සංසාර ගමනේ සැප හෝ දුක තෝරගන්න අපේ ජීවිතවලට හිත මොනතරම් පිටුවහලක් වෙනවද කියලා අද ඈත අතීත සිදුවෙච්ච ලස්සන බණ කතාවක් තෝරගෙන පින්වන්ත ඔබේ හදවතට කතා කරලා කියා දෙනවා එසේනම් හැම දිනාම මේ විදිහට සිත කය වචනය කියන තුන්දර සංවර කරගෙන බොහොම ශ්‍රද්ධාවකින් හැමෝටම ආරාධනා කරනවා එක අම්මාගේ දරුවෝ සමූහයට ගොඩවැදිලා මේ උතුම් පින්කම ශ්‍රවණය කරන්නට කියලා මම බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ උතුම් පින්කමට සමාරම්භක අවස්ථාවක් සලසා දෙන හැටියට මගේ කල්යාණ මිත්‍ර කාව්‍ය විශාර තෙලිජලා සංකාංකානම්ගේ කිවිඳුන් අවසරයි අපේ හාමුදුරුවනේ සිත කය වචනය එක්තෙන් කරගනිමින් තුම් පාලි බුදු පිරිවර සනසාලමි එක රැණේ දරු කැලි මහකස්ස පෙරාතුන් එදවස දඹදීව ගම්තලේ බවුන් වඩන්නයි තිප්පිලි වනයට පිය මංකලේ අවැසි කරදරෙන් තොරව උත්තම සම්බුදු බණී විලසින් දන් පින් රැක්කා ලේ
लेब सांसारिक पीने सामनीर हिमीवेरु देन मकीरा तुन वेदी तेनी इकीने काट पारासन पाराई ए देन मगी गाती गुनी लामावीय मकेली लोल मुदु केने कुट बान दाम उरुए सुचाई की करुए नम नेते वान चाव बुरुए तवत ही मीना मक ही टिया पेरे उसी ओर टात निगारुए दंगाई आकी करुई आलस वागे मान एट बारे पिंसु सुवेंद हमागिया ए उत्तम सीउरु तुनी महाकाशंस पे मारातुन वेड सीटी थीप पीलीवानी मुनवाद वेड इदावस ए दिन मवेतट पैवर उनी पहदीली कर दिन वाद कावि यंगा पेहा मुदुरुएनी इकाम मागी दरुरेनी जैम दिनाम मी उदार्तर काव मी धर्म देशनाव स्रवनी करनवा अदा पोबट किया दिनी महाकाश्यप महारहतन वहांसी इदा दंबदीव तलावी तिप्पली महावनी बाउन वड मिन सिटिया उन वहां से टवटे नुपस्तान कराने टे कुड़ा सामने रे अन वहां से ला दिनमा उन वहां से समगे वैदवासे कला मैं सामने रे अन दिन में अन वहां से की एक निकाट परस्पर गति कुन्ती बना एक सामने रे अन वहां से नमा बहुस्वचाई की करोई ओ नैम दया कटपाड़ाम करेगाने टे गुणदाहम रखीने टे बनदाहम रखीने टे बहुनंदुएन अनित सामने रे अन वहां से सीने हैं उन वहां से बहु आलसा कपटी उद्दच्चाय मानने ट बराय मे सामी इन वहां से ला दिन में एक तरह दिन क महा काशप महारहतन वहां से यम किसी कटे उत्तक करंट बार करा एक कुमक दै केला अति गौर हार वंदनीय पहलवाते कुशल दम सामी इन वहां से गिन कवि बसिन असादन गम महाराहतुन हाट पेन पहा सुवसादन उनो देसा दान ओन दार आहुलान की करो हे मीना मट नो हैक माग हर इन आने का आलसाई नम ए उदाऊ करान गिनिया बुला दिए उनु के रुवाद हेम दाम अनिकागिन्नेत किसी सहायक ही मीवीम हुरुकल हिंदा संताप इवसीम होंदने हितुवामी के लम पैवसी किसी दया कट उड़
किसी देयकट सामगीव एक मोतो नौ नाट कापटी सीताक ते बोना ओह महान उनाट दिया उनुवन वीट सहायक नो मैतिव ईट से दुकल दे पैवसीय है कि वेद काव्याट पिंगतुनि महाकाश्यप महारहतन वहन से पिप्पली वनई තවත් පොඩි හාමුදුරුවන් වහන්සේලා දෙනමක් සමග ජීවත් වෙනවා. එක දවසක් මහරහතන් වහන්සේ මේ පොඩි හාමුදුරුව දෙනමට පවරනවා. හැමදාම හවසට පැන් පහසු වන්නට පැන් උණු කරන්න. අපේ කිවිඳුන් මතක් කළ විදිහට පින්වතුනි මේ පොඩි හාමුදුරුව දෙනමගෙන් එක පොඩි හාමුදුරුව කෙනෙක් හරිම කී කරුයි. අනිත් පොඩි හාමුදුරුව හරිම අකී කරුයි. රහතන් වහන්සේ දෙනමට පවරවනවා හැමදාම හවසට රහතන් වහන්සේට පැන් පහසු වන්නට පැන් උණු කරන්න කියලා මහරහතන් වහන්සේ පවරපමේ රාජකාරිය හැමදාම කරන්න එක පොඩි හාමුදුරුවෝ නමයි එක පොඩි හාමුදුරුවෝ කෙනෙක් කීකරු පොඩි හාමුදුරුවෝ බොහෝම වෙහෙස මහන්සි වෙලා දර හොයලා පැන් උණු කරලා රහතන් වහන්සේට ස්නානය කරන්න පැන් සූදානම් කරනවා අනිත් පොඩි හාමුදුරුවෝ කිසිම උදව්වක් කරන්නේ නැහැ පැන් උණු කරන්නට අපේ කිවිඳුන්ගෙන් අහලා බලමු අපේ මේ කතාවේ ඉදිරියට කුමක්ද සිද්ධ වෙන්නේ කියලා එක අම්මාගේ දරුවෝ ඉමෝ සමූහයට ගොඩ වැදිලා මේ පින්බර රාත්‍රියේ කවිබන දේශනාව අහන පින්වතුන්ට කියා දෙන්නට පැන් කෙන්ඩිය පැහෙනාතුරු බුබුලු නගා ගෙයි ගෙයි කීකරුහිමි සඳ වේසුනි හැම දිනකම නැහි නැහි කිසි දෙයකට උදව් නොකල අලස කමින් සිටි කෙනා කපටි කමින් පැසැසුම් ලයි රහතුන්ගේ හිත් දිනා පැන් කෙන්ඩිය උණුවන තුරු සැඟවි සිට කොයි හරි විගසින් ගොස් ඔහුයි කීවේ රහතුන් හට පැන් සරි හැම දිනකම දරදිය ඇද වෙහෙස උනේ විනකේ අවසානේ හොඳම ලකුණු එකතු කරේ තව කිකි මේවන මේ වගේ රහතුන්ට මෙමා කිව්වොත් වී කීලමක් කීකරු හිමි සඳ හිතුවා උගන්වන්න පාඩමක් කාරුණික සදහැවතුනි සදහැවතිනි අද රාත්‍රියේ එකම්මාගේ දරුවෝ උයිමු සමූහයේ මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන ඔබට පැහැදිලි වෙනවා මේ අකීකරු සාමීන්ද්‍රයන් වහන්සේට උවමනාවක් තිබුණේ නෑ මහා රහතන් වහන්සේට පැන් පහසුව සඳහා පැන් උණු කරන්නට සෝචකීකරු සාමීන් වහන්සේට පමණයි උවමනාව තිබුණේ තමන්ගේ ගුරු දේවෝත්තමයාණන් වහන්සේ පැවරු වැඩ කටයුත්ත මැනවෙන් ඉටු කරන්නට නමුත් හැමදාම සිදුවන්නේ උන්වහන්සේ දරදිය ඇදලා මේ පෙන් වාදනය උමු කරුවාට පස්සේ අකීකරු වලස සාමීන් වහන්සේ පස්සික සඳගවිලා ඉඳන් බලාගෙන ඉඳලා ගිහින් මහරහතන් වහන්සේට කියනවා සාමීනි පෙන් පහසුවන්ට වඩින්ට කියලා. නමුත් උදව් කරේ වෙන කෙනෙක් මහරහතන් වහන්සේගේ හිත හොඳකම ආශිර්වාදේ ලබා ගන්නී තව කෙනෙක්. හැමදාම මේක දරාගෙන ඉන්න බෑ කවදා හරි මා මේක මහරහතන් වහන්සේට පැහැදිලි කරනවා මේක කටින් කියවොත් කේලමක් වෙනවා ඒ නිසා මම ක්‍රියාවෙන් මුප්පු කරනවා කියලා මෙන්න මෙහෙම දෙයක් කරනවා අසා දැනගමු පැල්වත්ති කුසල ධම්ම සාමීන් වහන්සේගේ මියුරු කවි බණ හඬ ආයෙත් දිනක් සවස පැන් පහසුවට විගස
දියේ උනු කරන්නට යකිවේ කීකරු සමිද වෙහෙස වන නමුදු නැත අනේකා එහි මිට උදව්වට ආවේ ඉවසා සිටිය නමුදු ඒ අලස ගතේ පුරුදු පහ කරන්නයි ඕන ඌයේ අද පාඩමක් ඉගෙන ගත හොත් යලිත් වැරදි නොකරාවි අලස වී ආයේ උනුවේ පැහුන වතුර හංගා තබා තැනක හිස් බඳුන ගිනි මැලෙම තැබුවේ ජල බඳුන නෙත නොදොටු කපටි හිමි පෙර පුරුදු විලසිංය හිමිට අඬ ගෑවේ විලසිංය හිමිට අඬ ගෑවේ පින්වතුනි හැමදාම දෙන්නට පවරනවා රහතන් වහන්සේට ස්නානය කරන්න පැන් උණු කරන්න කියලා හැමදාම පැන් උණු කරන්න කීකරු පොඩි හාමුදුරු කීකරු පොඩි හාමුදුරු පැන් ටික උණු කරලා ස්නානය කරන්න තනින් ගිහින් තිව්වට පස්සේ පින්වතුනි මොකුත් නොකර ඉන්න අකීකරු පොඩි හාමුදුරු දුවලා ගිහිල්ලා රහතන් වහන්සේට කියනවා ස්වාමීනි මම ඔබ වහන්සේට පැන් සූදානම් කළා ගිහිල්ලා පැන් පහසු වෙන්න කියලා හැමදාම වෙහෙස මහන්සි වෙලා පැන් උණු කරන්න යර කීකරු පොඩි හාමුදුරු වන්ට ගොඩක් දුක හිතෙනවා මම තමයි වෙහෙස මහන්සි වෙලා පැන් ටික උණු කරන්නේ හැබැයි වෙන කෙනෙක් තමයි ගිහිල්ලා ලකුණු දාගන්නේ මෙහෙම කියලා මෙහෙම කල්පනා කළා පොඩි හාමුදුරු ඊට පහුවෙන්ද වතුර ඔක්කොම ටික උණු කරලා අපි බලමු මොකද්ද වෙන්නේ කියලා ස්නානය කරන්න තැනින් ගිහින් තිබ්බට පස්සේ අපේ කිවිඳුන්ට ආරාධනා කරනවා ඊට පස්සේ අපේ කතාවේ කුමක්ද වෙන්නේ කියලා ගෝල දිනෙම සමගිව පෙන්සල්සා ඇති බව සිතු කස්සපතිරුන් වඩි ලබන්න උනු පෙන්සුව ලිපගිනි ඇවිලියාසි සිතයි බඳුනේ දිය පෙසේ පෙන් කලට හිසේ මුවේ ඔහුත් නොදව් කළලිසි හිස් බඳුන කිලික් ගාලේ දිය බිඳුවක් නැහැ බුලේ ලැජ්ජාවෙන් ගෙයි බියෙන් කවුද එහෙම සිදු කළේ කෝපෙන් නැහැ බාජනි දැන් හරියයි කීවානේ රාතුන්ටත් වැටහුණාලු එතන තියෙන කාරණේ කාරුණික පින්වතුනි එදා මේ සුවච කීකරු සාමීන් වහන්සේ අපේ සාමීන් වහන්සේ පැහැදිලි කළ ආකාරයට තමන් උණු කරපු දිය භාජනය වෙනත් භාජනයකට අයින් කරලා හිස් භාජනය ලිප මත තියලා පැහෙන් සැලැස්සුවා අදත් අකීකරු සාමීන් වහන්සේ ගිහිල්ලා මහරහතන් වහන්සේ පෙරටුකට ගෙන වඩිනවා ස්නානය සඳහා උන් වහන්සේ පෙන් භාජනයට හිස නෙමුවා පෙන් පොදක්වත් නැහැ අහනවා දැන් කෝ පෙන් පහසු වෙන්න වඩින්ට කීවා පෙන් සරි කීවා කෝ මේ භාජනයේ පෙන් ආන්නේ අවස්ථාවක් කරගෙන සෝච කීකරු ස්වාමින් වහන්සේ පසඟ සැඟවිලා ඉඳලා මහ රහතන් වහන්සේට මෙන්න මෙහෙම කාරණා පැහැදිලි කරනවා මේ සියලුම කාරුණිය සැඟවි සිතං බලා
करो सोवच ही मीताम हांड आवदी कला स्वामिनी हेम दाम तानियेम वेहे सवेला दिया उनु कलद मेही मीनेत उदाउ वेला केलाम नो की वे सो युरु दाहाम निसाई कपटी वागे मही मियनी में ही मी आल साई देन वतन है देन ट में पा डम मया साई इदिनत गारू ही मीट उनु पेन दिये साल साई पोड़ी ही मियने नुम्ब हारी माग यान्नो ने में बुद्धु सासुने बोरु वेट इड काड नैने वंचावें लाबन किसी दिनो माकने मेवाहित गान नैती नाम दानो ने पिंगतुने कीकर पड़ी हामुदुरो इदात वतुरेटे को कुम उनु करला හැබැයි එදා ස්නානය කරන්න තැනින් ගිහින් තිබු වහිස් භාජනයක් අකීකර පොඩි හාමුදුරුව නිදාගෙන අවදි වෙලා නැගිටලා බලනවා අදත් වෙලාවට වතුර ටික උණු කරලා ගිහිල්ලා ස්නානය කරන්න තැනින් පැන් සූදානම් කරලා තියෙනවා අකීකර පොඩි හාමුදුරුව දුවලා ගිහිල්ලා රහතන් වහන්සේට කියනවා ස්වාමීනි ස්නානය කරන්න පැන් සූදානම් කරා ඇවිදින් පැන් පහසු වන්ට කියලා මහරහතන් වහන්සේ වෙනදා පුරුද්දටම වඩිනවා පැන් පහසු වෙන්න එනකොට පැම් වාජනේ පැම් පොඩ්ඩක්වත් නැහැ වටපිට බලලා අහනවා කෝ පොඩි හාමුදුරුවෝ පැම් කියලා බොරුව ගිහිල්ලා කිව්ව පොඩි හාමුදුරුවෝ හොඳටම බය වෙනවා පැම් උණු කරපු පොඩි හාමුදුරුවෝ රහතන් වහන්සේගේ ළඟට ඇවිල්ලා කියනවා ස්වාමීනි ඔබ වහන්සේට හැමදාම පැම් උණු කරන්නේ මම පහුගිය දවස් පුරාවටම ඔබ වහන්සේට පැම් උණු කළේ මම හැබැයි හැමදාම ඔබ වහන්සේට ඇවිල්ලා කියලා මමයි පැන් උණු කරේ කියලා ඉදිරිපත් වුණේ මේ පොඩි හාමුදුරුව. අදත් මම ඔබ වහන්සේට පැන් උණු කරලා වෙනම අරන් తిව්වා. මෙන්න ස්වාමීනි වතුර ටික කියලා රහතන් වහන්සේට පැන් ටික ගෙනත් දෙනවා. අර වරද කරපු අකීකර පොඩි හාමුදුරුවන්ට රහතන් වහන්සේ අවවාද කරනවා. තමන් කරන දෙයට පමණක් පෙනී ඉන්න. අනිත් අය කරන දෙයට තමන් පෙනී හිටියා කියලා තමනුත් රැවටිලා අනිත් කෙනත් රවට්ටන්න එපා කියලා අවවාද කරනවා අපි බලමු පොඩි හාමුදුරුවන්ට මේ බොරු කරපු පොඩි හාමුදුරුවන්ට අවවාද කළාට පස්සේ මේ පොඩි හාමුදුරුව ඊළඟට කුමක්ද කරන්න කියලා අපේ කිවිදුන්ට ආරාධනා කරලා අවසරයි අපේ හාමුදුරුවන් වන්දාගෙන දෙන ඔවෙදන් රිද්දෙන ලෙස බාල හිතේ ඇස් නන්දර කඳුළු පුරව ගන්නට හේතුවක් නැතේ හොඳ කීමුත් තරහක් උපදී අනුවන බාල සිතේ तरुण सितक दर दांडु बाव नम्मालन मगक नेते निंदावक मुनाई सीता मितुरा अभियस दीनमट तराहिं पुपुरा सीटीवी पासेकट वी उडेंगु कामट
යන්නෙ මම ඔවුන් සමග පිඬු සිඟ සිඟ උදේ දනට බිහිතක් තියෙනවද ලොවේ සමිඳුනි උන්දත් කමට අහන්න වාසනාවන්ත පින්වතුනි මේ විදියට අකීකරු සාමණේරයන් වහන්සේට අවවාද අනුශාසනා කරා යලිත් මෙවැනි වැඩි කරන්න එපා කියලා. උන්වහන්සේ මාන්නෙන් අධිකයි. උන්වහන්සේ කැමති නැහැ කාටවත් නැමෙන්න. උන්වහන්සේ තමන් හරි කියන අභිමතාර්ථයෙන් තමයි ජීවත් වෙන්නේ. උන්වහන්සේ තීරණය කළා තමන්ගේ සහෝදර සාමින් වහන්සේ ඉදිරිපිට මහකාශ්‍යප රහතන් වහන්සේ මට දොස් පෙවරුවා. එයින් මට නිඳාවක් ඇති වුණා. මගේ නමට කැරලක් ඇති වුණා. ආයෙත් නම් මං ඒ දිනමත් එක්ක පිණිසිඟා වඩින්ට යන්නේ නැහැ කියලා පසෙකට වෙලා ගල් ගුහාවේ කොනකට වෙලා ගුලි වෙලා සැතපෙන්න වුණා. ඉතින් අහන්ට බලන්ට ඊට පසුවදා පිණිසිඟා වඩින්ට ආරාධනා කළා මේ සාමින් වහන්සේ නෙමෙයි නැගිට්ටි. මහා කාශ්‍යප රහතන් වහන්සේට හිතුණා තරුණ කමට හිම තමයි පුංචි හිත් සිදීමක් වෙලා වෙන්නේ. අපි බලමු ඉන් අනුතුරු මෙන්න මෙහිම වෙනවා. නිදි පැදුරට බාඩ ගින්න නොදැනුණාට වෙලාව පහු වෙන කොට පිත උගුරට කොම නමුත් බෑ බලන්න ඉන්නට පාත්තරෙත් නෑ මොකවත් දානෙට නොකානු බීදන් වෙනවා උජාරුව ඒ දෙන මගේ මොක ප්‍රද පුරසාරුව දෙනුයි දෙනින්නේ තියෙන ආසීරුව බඩේ ගින්දරයි ලොකුම අමාරුව මුව කට සෝදාගෙන විත් විගහට එලි මහනට වැඩ ළඟ මැති නිවසට වැඩ දානය ලැබ ලැබ හානි හනිකට ලෙන තුල සිටියා නිදිය පුවිදියට අසලම පැලකට ගොස් ලැබූ දානි මග සිට වැළඳුව හැටි දන්නෝනේ නොකානු බීසිටි ලෙස පූමානේ පෙන්නා නිදි පැදු රට වෙනවානේ. පින්වත්නි රහතන් වහන්සේ අර අකීකරු පොඩි හාමුදුරුවන්ට අවවාද කරනවා තවත් බොරු කරන්න එපා තමන් කරන දෙයට පමණක් පෙනී ඉන්න කියලා. මෙහෙම අවවාද කරාට පස්සේ පින්වත්නි පොඩි හාමුදුරුවන්ට හොඳටම කේන්ති යනවා. පොඩි හාමුදුරුව කල්පනා කරනවා ලොකු හාමුදුරුව කවුද මට අවවාද කරන්න. මම තමයි හැමදේම දන්නේ. මට තමයි හැමදේම පුළුවන්. මම කරපු දේ තමයි හරි කියලා. පුහු මාන්නේ තීරණය කරනවා. හෙට ඉඳන් මම යන්නේ නෑ පින්ඩපාතේ. ඊට පහුවෙනිද රහතන් වහන්සේ කීකරු පොඩි හාමුදුරුවෝයි පින්ඩපාත යන්න සූදානම් වෙලා මේ පොඩි හාමුදුරුවන්ට අඬ ගහනවා පින්ඩපාතේ වඩින්න කියලා. අඬ ගැහුවට පොඩි හාමුදුරුවෝ වඩින්නේ නෑ. රහතන් වහන්සේ කීකරු පොඩි හාමුදුරුවොත් සමග පින්ඩපාතේ වඩිනවා පින්වතුනි. ටික ටික දවල් වෙනකොට පින්ඩපාතේ යන්න බෑ කිව්ව අකීකරු පොඩි හාමුදුරුවන්ට බඩගිනි හැදෙනවා. පොඩි හාමුදුරුවෝ මොකද කරන්නේ පාත්‍රෙත් අරගෙන රහතන් වහන්සේ වැඩියේ වෙන පාරක නම් මේ පොඩි හාමුදුරුවෝ වෙන පාරකින් පින්ඩපාත වැඩලා පින්ඩපාත කරගෙන මග තියාගෙනම වළඳලා පන්සලට ඇවිල්ලා සැතපීලා ඉන්නවා. කීකරු පොඩි හාමුදුරුවෝයි රහතන් වහන්සේ පින්ඩපාත කරගෙන ඇවිල්ලා මේ පොඩි හාමුදුරුවන්ට අඬ ගහනවා වළඳන්ට එන්න කියලා. වළඳන්න එන්නේ නැහැ පින්වතුනි. අපි බලමු අපේ මේ කතාවේ ඊළඟට කුමක්ද සිද්ධ වෙන්නේ කියලා. පොඩි හාමුදුරුව නේතාව නිදිද
නොකිවාට ගත රෝවැලඳිද උදේ දානේ වේ ලත් නැහැ නේද පොඩි හිමි දැන් වාත නැගිටිනවාද කරුණාසහගත ලෙසම තුවත් නොම නැගිටි හිමි දානේ ගෙනාවත් මාන අත් නොහරි මොක කිවත් බොල්වි කරල් නොනෙමි කිසි සේවත් ඒට පාසුවදා දනට වඩින්නට පෙඩෝ සිංගමින් පේටවි ගොස් ගෙන්ගෙට අඩ ගැසුවද කොස ගිනි නැහැනේ මට කියයි උඩඟුවේ කපටිකමක් පිට පිංගතුනි පළවෙනි දවසේ පිණ්ඩපාත ගිහිල්ලා මග තියාගෙනම වළඳලා පිණ්ඩපාත නොගියපු විදිහට පන්සලට ඇවිල්ලා ඉන්නවා රහතන් වහන්සේ කීකරු පොඩි හාමුදුරුවෝ දානි සූදානම් කරලා අඬ ගහනවා වළඳන්ට එන්න කියලා වළඳන්න එන්නේ නැහැ ඊට පහුවෙනිදත් රහතන් වහන්සේ කතා කරනවා පොඩි හාමුදුරුවනේ පිණ්ඩපාත වඩින්න එන්න කියලා එදත් පොඩි හාමුදුරුවෝ පිණ්ඩපාත වඩින්න යන්නේ නැහැ එදත් යන්න බෑ කියලා ඇඳට වෙලා සැතපීලා ඉන්නවා අපි බලමු පින්වත්නි එදත් රහතන් වහන්සේ කීකරු පොඩි හාමුදුරුවෝ පිණ්ඩපාත වඩිනවා ටික ටික දවල් වෙනකොට මේ පොඩි හාමුදුරුවන්ට බඩගිනි හැදෙනවා පොඩි හාමුදුරුවෝ කුමක්ද කරන්න කියලා අපේ කිවිඳුන්ගෙන් අහලා බලමු උත්තම බුදු සසුනට බැති යන්හද පේවි අසලම නිවසක පින්වත් උපාසිකාවි පොඩි හිමි පමනක් වඩිනවා දැක දන් දේවි කස්සප රහතුන් නොවැඩිය හේතු වාසාවි පින්වත් නම් මේ වස්සා නේ කරදර සිම්පිත් නැවිලි රාතුන් හට හිසරදය බඩේ රෝදාව කි දෙපයින් සිට ගනු බැරිය පමානොකර දන් පිළිගෙන් උවුත් සාරිය යහමින් දන් පිරිනැවුනා ගුරුන්ගේ හිතට විනිවැල් ගැට පොත්ත මල්ලි අවසද ගුණට පින්දි විකසින් පිට වුනි අඩියට දෙකට ඉන් පාසු උනු දෙකවියෙන් පැදී බණට එකම්මාගේ දරුරෑනේ අර දවසේ පවත්වනු ලබන
මේ යුගාසන කාව මේ ධර්ම දේශනා වැඩසටහන අප මේ කතා කරමින් සිටින්නේ අධික මාන්නය අධික කෝපය උඩඟුකම අලසකම ඇත්තාට ජීවිතේ අත්විඳින්නට විඳින්නට සිදුවන ඉරණම කෙසේදයි කියලා. ඉතින් තමන්ගේ ආදරණීය අම්මාට තාත්තාට එවැගේම මිය පරලෝකයේ පුතුණුවන්ට පුණ්‍යානුමෝදනා පිණිස පවත්වනු ලබන මේ උදාර්ථ කවි ධර්ම දේශනාවේ අපට දැන් වැටහෙනවා. සාමින් වහන්සේ අදත් යන්නේ පිළිසිඟා වඩින්නට මහාකාශ්‍යප මහරහතන් වහන්සේ සමග. උන්වහන්සේ අදත් ගල්ලෙනෙන් පිට වෙලා ගියාට පසුව හිතනවා මට අදත් තනියම ගිහිල්ලා පිළිසිඟා ලබන්න පුළුවන්. ඒ නිසාවෙන් අද වෙනත් මාවතක යනවා කියලා හිතාගෙන මේ විහාරස්ථානෙට ලැබි හිතවත් පාස්තක මාතාවක්ගේ නිවසට ගොඩ වෙනවා. එතුමි අහනවා කුඩා සාමණේරයන් වහන්සේගෙන් කිමද අද මහරහතන් වහන්සේ නැත්තේ කියලා. ඒ අවස්ථාවේ අලසකම උද්දච්චකම මාන්නය කපටිකම වගේ බොරුව කියන වැරදි තීරණයක් උන්වහන්සේ පිළිපදිනවා. බොරුවක් කියනවා මහා කාශ්‍යප මහරහතන් වහන්සේට මේ වස්සානේ උමසම් ප්‍රතිශාව හැදිලා උන්වහන්සේට පැමිණෙන්න බෑ. කෑම අජීර්ණයක් වෙලා දෙපයින් නැගිටින්නටත් බෑ. මට කීවා උන්වහන්සේටත් දාණය ඖෂධ පිළි අරගෙන එන්න කියලා. මේ ආසාවෙන් දන් පිළීමේ ආසාවෙන් මේ උපාසක මාතාව සියලු දේ නිවසේ තිබුණු පිළිසකර කරලා ලබා දෙනවා දන් පිණිස. ඉන්පසුව උන්වහන්සේ ගල්ලෙනට වැඩිනවා. යලිත් නිදිසේ තමන් දාණය වළඳලා පැහැදිලිව ඉන්නවා. මෙන්න අහන්ට පසුව සිදුවන දේ. පුරුදු පරිදිම ගල් ගුහාවට නුදුරු නුගසෙව නැට වෙලා ලැබුණු දන්පත රසය ගිජුවට කටට දෙකටට වලඳලා තිබුණ ඖෂධ කුමට නිරස අනියහකට විසිකලා එදත් බඩගින් නේම වාගේ සිටියා ගල්ලෙන පුරුදු ලෙස පිඬු සිඟා වඩිමින් කාලයක් නොවේ දිය මාගේ වඩින්නට හිත් නුනා කස්සප තෙරුන්ටත් පොදු මිට වාගේ දොර කඩට ගොඩ උනා විතරයි හිසේ අත ගැසු නාගේ මේ තරම් ඉක්මනට සුව වුනේ කොමදැයි හිමි යනි මාගේ උදෑසන පොඩේ හිමියෝ වැඩියා කියාගෙන දුක් බර පුවත් එයා මට ලෙඩ ගොඩක් කීවා ඉවස ගන්නට බැරි බවක් ඖෂධත් හෙම කලා පිළියෙල අගුණයක් නොහැගෙන තවත් ඉතුරු කරගත දෙයක් නැතව නොදන්නෙමි වඩි නාබවක් වැට වුණා කස්සප තෙරුන් හට මෙතන සිදුයි
ඇති දේ බොහොම පින් අවුසදත් නෙව්වාට ලෙඩට සිහිමද ගතිවිය සුවච හිමියනි පෙනේදැයි සිදු කරපු දේලැත් ජාපිය නැතිව ඇදුනොත් සසර අඳුරේ මිලිනවන එක නියතය පින්වතුනි දෙවෙනි දවසේ රහතන් වහන්සේ අඬ ගහනවා පින්ඩපාති වඩින්න එන්න කියලා. එදත් රහතන් වහන්සේට කියනවා මට පින්ඩපාති වඩින්න බෑ කියලා. කීකරු පොඩි හාමුදුරුවෝ රහතන් වහන්සේ පින්ඩපාති වැඩියට පස්සේ මේ අකීකරු පොඩි හාමුදුරුවෝ පාත්‍රය අරගෙන එදා යනවා බොහෝම හිතවත් උපාසකම්ම කෙනෙක්ගේ ගෙදරකට. ගිහිල්ලා උපාසකම්මට කියන උපාසකම්මේ රහතන් වහන්සේ හොඳටම අසනීප වෙලා එනිසා උන්වහන්සේ කිව්ව උපාසකම්මට කියලා මෙන්න මේ දාන් ටික හදාගෙන එන්න කියලා. උපාසකම්මට බොහොම සතුටේ රහතන් වහන්සේ අසනීප වුණාට පස්සේ පොඩි හාමුදුරු එව්වේ මගේ ගෙදරට දාන් ටික අරගෙන යන්න. උපාසකම්ම තියෙන හැම දෙයක්ම සූදානම් කරලා පොඩි හාමුදුරුවන්ට දෙනවා. රහතන් වහන්සේටත් පිළිගන්වලා ඔබ වහන්සේත් වළඳන්ට කියලා. පින්වත්නි තද ගතිය නැවෙන්නේ නැති ගතිය මාන්නේ අපේ හිතට ආවට පස්සේ අපිට ඕනම පාපයක් කරන්න පුළුවන් ඕනතරම් බොරු කියන්න පුළුවන්. පොඩි හාමුදුරුවන්ටත් උනේ ඒක. මුලින් වරදක් කරා වතුර ටිකට ඒ වරදට අවවාද කළාට පස්සේ ඒක හදාගන්නේ නැතුව දැන් මේ බොරු කියලා දාහනේ අරගන්නවා. උපාසකම්ම දාන් ටික දෙනවා සූදානම් කරලා පොඩි හාමුදුරුව මග තියාගෙන ගහක් යට තියන් වළඳලා පන්සලට ඇවිල්ලා පින්ඩ පාත නොගියපු විදිහට සැතපීලා ඉන්නවා. රහතන් වහන්සේ පින්වත්නි එදා දවල් පින්ඩ පාත වඩින්නේ අර උපාසකම්මයි ගෙදට. උපාසකම්ම දුර තියාම දකිනවා උදේ හොඳටම අසනීප වෙච්ච රහතන් වහන්සේ මගේ දානි වළඳලා ලොකු පහසුවක් ලැබිලා දවල් දාන්නටත් මගේ ගෙදට වැඩම කරනවා. ගේ හරියේ මොනාවක් නැහැ රහතන් වහන්සේට පිළිගන්වන්නේ. රහතන් වහන්සේ ගෙදරට වැඩියට පස්සේ උන්වහන්සේට වැඳලා කියනවා ස්වාමීනි උදේ පොඩි හාමුදුරුව ඔබ වහන්සේට ගොඩක් අසනීපයි කියලා ගෙදරට ඇවිල්ලා දානි අරගෙන ගියා. මම තියෙන හැම දෙයක්ම හදලා ඔබ වහන්සේට පූජා කරන්න කියලා පන්සලට යවුවා. පොඩි හාමුදුරුවන්ගේ අතේ අනේ ස්වාමීනි දැන් මගේ ළඟ කිසිම දෙයක් නැහැ. මෙහෙම කිව්වට පස්සේ රහතන් වහන්සේට තේරෙනවා අවබෝධ වෙනවා අනිවාර්යයෙන්ම අර අකීකරු පොඩි හාමුදුරු මේ උපාසකම්මලා ගෙදරට ඇවිල්ලා බොරු කියලා දාහනේ අරගෙන කියලා. රහතන් වහන්සේ පන්සලට ගිහිල්ලා පොඩි හාමුදුරුවන්ට අවවාද කරනවා. පොඩි හාමුදුරුවනේ ඔබ වහන්සේ මුලින් වතුර ටිකකට වරදක් කළා. ඒක හදාගන්න නැතුව දැන් මේ බොරු කිය කිය දාහනේ අරගන්නවා. එනිසා වැරදි වැඩ කරන්න එපා හොඳ වැඩ කරන්න බොරු කියන්න එපා කියලා රහතන් වහන්සේ අවවාද කරනවා පොඩි හාමුදුරුවන්ට. පින්වත්නි නැවත නැවත අවවාද කරන්න කරන්න පොඩි හාමුදුරුවේ වැරදි හදා ගන්න නැතුව කේන්තියෙන් දැඩි තරහවකින් රහතන් වහන්සේට වෛර බඳින්න පටන් ගන්නවා. අපි බලමු බොරුවට දානි අරගත් එකට අවවාද කළාට පස්සේ පොඩි හාමුදුරුවෝ ඊළඟට කුමක්ද කරන්න සූදානම් වෙන්නේ කියලා මේ විදිහට හිස අත ගා බන කීවත් තේරුම් ගත් නපුරුව මානය පලඳ නාව කිය මිනිසෙකු හට නොමේරුව හිතට නොගත් තා කිසිවක් පිළිලය කියවූ ජාරුව අනුවන මිනිසුන්ගේ නම් නොනෙමින්නේ කසේරුව ඉන්නැහැ තව මොහොතක්වත් එල්ලේගෙන කහසිවරේ පොරුවේ කළ පවක් නිසා කිරි කලයට ගොම තැවරේ විනාශයක් සිදු කරන්න
ගත්නනුවන මග කවර කවුරුත් නැති කනිසමක ගිලේ කෝප මඩ ගොහුරේ බින්දේනා සුළු බඳුන් තිබුණි අතේ ඇඟිලි තරම් විතර ඒවා මහ පොළොවේ ගසා කුඩු කර කර දැමු අතර ගිනි ගන්නා ඇඳ තිරිලි සිවුරු අඳන එක් කවු කර ගිනි තැබුවා විහාරේ වෙන කිසිවෙකු නොමැති අතර පෙනේද කළ පවක තරම පයින් ගසා සසර පිනට විහාරයෙන් එළිය බසේ යාලියා මග නොවෙන අතර වැඩිය දුරක් නොයන්ට උනි මීගවයේ කුපාර කොනට බෙම්ම කඩන් දුවේ විදිින් එන්නා පවු කරපු හිමිට ඔහු ගවයන් පහර වැදි එතනම කලුරිය කළාය අවිචි මහනිරයට ඇද ගත්තේ මිහි කත පලාය කළ පාපෙට දිට්ට දම්ම කර්මය සැලකුම් කළාය ස්වාමිනේ අද යුග බණ දැන්නවතන්නට වෙලාය ස්වාමිනේ අද යුග බණ දැන්නවතන්නට වෙලාය පින්වතුනි ඔබට තේරෙන්න ඇති අපේ හිත සංසාර ගමනේ ගමන් කරනකොට මොනතරම් බාධා අපේ හිත පමුණනවද කියලා අපේ සසර ගමනට පොඩි හාමුදුරුවෝ මුලින් වරදක් කළා වතුර ටිහිකට ඒ වරද හදා ගන්න නැතුව ඊට පස්සේ බොරු කියලා දානේ ගත්තා ලොකු හාමුදුරුවෝ ආවාද කළාට පස්සේ ඒ කිසිවක් හදා ගන්න නැතුව උන්වහන්සේට එක ටික කරලා දැඩි ගතිය තද ගතිය නැවෙන්නේ නැති ගතිය තුලින් අවසානයේ රහතන් වහන්සේ වැඩ ඉඳපු පන්සලක් ගිනි තියලා මරණයට පත් වෙලා ගිහින් අවීචි මහා නරකාදී උපදිනවා. ඉන්සාද එක අම්මාගේ දරු ඉමෝ සමූහයට ගොඩ වැදිලා මේ බණ අහන පින්වන්ත ඔබ දන්නවා. තද ගතිය දැඩි ගතිය නැවෙන්නේ නැති ගතිය මානය නිසා සමහර අය ජීවිතේම විනාශ කර ගන්නවා. එන්සා ඔබට යෝජනා කරන්නේ අවිනියෝ දිප්පති. සමහර මිනිස්සු ඉන්නවා පින්වත්නි වැරද්දේ තමයි හරි කියලා කියන්නේ. සමහර මිනිස්සු ඉන්නවා විනියෝ පටිභාහියති. හරි දේ තමයි වැරදි කියලා කියන්නේ. ඒ නිසා ඔබට යෝජනා කරනවා. ලැබිච්ච මනුස්ස ජීවිතය තුල හිත හදාගෙන මේ සංසාර ගමන සෝපත් කරගන්නට හැම දිනාටම ශක්තිය වාසනාව ලැබේවා කියන පැතුමින් මේ විදිහට යුගාසන කාවමේ ධර්ම දේශනාව නිමා කරන්නටයි සූදානම් වන්නේ. නිමා කරන්නට පළමුව අද බණ පුරව මුහිස්නාව කාසේ කුමක්ද සමිඳුනි මේ කතිකාවෙන් අපට ලැබෙන උපදේශේ කෙවෙන්දුනි මේ බණ පුවතින් උපදේශ
वात्मन तत्तुव मनय मनाप आहागेन सिटेयोत गत हैक मुलुबन पुवतेम गुनय वेडिट केने कुन्गिन लेबेना उप दिस पिलिगन्नट ओने सरियुत हिमीरा मुल पोडी हिमीदुन उपदेश पिलिगत तानी तानिव करन दे एक मुतु सांद निवरदि सहाइक मन्य मानय वडु नाम तमा वाटे एति सियलुम देवाल सुन्य कोपय एति नाम मदीसियत कोरा हितनाथ दागानु बैनी अलस कमट हामुदुरुवनी लो कये किसी बेताक नैनी शनिक कोपयत गन्ना तीरन तमंत गिन दे पादु आलस कमे दिग पलल मानिन्नत मिंग मग्ने आदि कोंदु अत्नाल गत युतु कोप आलस कम मान सातान हावे अत्नु हरियो तीन आयुस अल्पाई तमन्ना सावि तमावे कवियं कीवात वचनें कीवात संबुदु दिसुदाम एकये ओबट तियन्ने तालय अतहर सारय लेबगान निकये निमाकरन्नट सरसे मुमिलिसिन युग सदहम मांडपय समटम पिंपेत अत्पात वेवा सवन युमागिन सिटीये पिंगतुनी बहुम श्रद्धाव किं युक्तवे एक अम्मागी दरु इमो समूहेट गोडवेदिला මේ පින්වන්ත රාත්‍රියේ ලෝක නොයෙක් රටවල ඉන්න පින්වතුන් බොහෝම ශ්‍රද්ධාවෙන් මේ උතුම් දේශනාවට සවන්පත් යොමු කරා මේ පින්කමේ මූලික අරමුණ බලාපොරොත්තුව තමයි අනෝ සහෝදරයගේ අම්මට තාත්තට පරලොව වශයෙන් පින් දෙන්නටත් එවැගේ මීට අවුරුදු 7කට පෙර මිය පරලොව ගිය පුආදරණීය පුතුණවන්ට පින් දෙන්නටත් කියන මෙන්න මේ අරමුණු අභිලාෂයන් හදවත්වල තියාගෙන බොහෝමත් වටින ධර්ම දානමය පින්කමක් සිද්ධ කරගන්නට යෙදුණා මේ වෙලාවේ රැස් කරගත්ත හැම පින්කමකම අනුහසින් මීට වසර 4කට පෙර මිය පරලොව ගියපු අම්මා තාත්තට ඒ වගේම තමයි මීට වසර 7කට පෙර මිය පරලොව ගියපු ආදරණීය පුතුණුවන් ඇතුළු බණ අහන පින්වන්ත ඔබ අපි හැමෝගේම නමින් පින්බලා පුරුත් වෙන මේ ගිය සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා ඒ ඇත්තන්ගේ භවගාමී ජීවිතය සුවපත් වේවා ජාතියක් ජරාවක් දුකක් මරණයක් නැති සදාකල් සැප ඇති අමා මහ නිවණින් සැනසෙන්න මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු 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 කියලා පින් දෙමු ලෝකියත් සම්බුද්ධ ශාසනයත් අපි හැමෝමත් ආරක්ෂා කරන්නා වූ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවා දෙවියෝ පින් අනුමෝදන් වෙලා අනෝ සහෝදරිය ඇතුළු
එක අම්මාගේ දරුවෝ සමෝහයේ අම්මා තාත්තතුළු පින්වතුන්ටත් ශ්‍රවණය කරු පින්වන්ත ඔබටත් ඔබේ පවුල හැමෝටමත් අපි කාටත් දෙවියන්ගේ පිහිට ආරක්ෂාව ලැබේවා තබන තබන හැම පියවරක්ම දෙවියෝ විසින් අපි හැමෝම රැක දේවා දෙවියෝ මේ පින් ලබාගෙන ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සනසේවා කියලා සාදු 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 කියලා ආශිර්වාද කරමු සිද්ධ කරගත් හැම පින්කමකම අනුහසින් දලදා හාමුදුරුවන්ගේ ජයශ්‍රී මහ බෝහාමුදුරුවන්ගේ බුද්ධාදී රත්නත්‍රේ අනුභවයෙන් ආශිර්වාදයෙන් විශේෂයෙන්ම අනෝ සහෝදරියගේ ජීවිතයට ලං වී තිබෙන අපල උපද්ද්‍රව කරදර බාධක සියල්ලක්ම දුරින් දුර වේවා නිදුක් නිරෝගී චිරජීවනයේ දිගාසිරි සම්පත් උදා කරගෙන සිතන පතන යහපත් අරමුණු සඵල කරගෙන පින්වන්ත වාසනාවන්ත ජීවිත ගත කරන්නට අනෝ සහෝදරියට මේ උත්තම පින්කම හේතු වාසනා වේවා කියලා සාදු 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 කියලා ආශිර්වාද කරනවා ඒ වගේම එක අම්මාගේ දරුවෝ විමෝ සමෝහයේ අම්මට තාත්තට ඒ වගේම තමයි සවන්පත් යොමු කරපු ලෝක නොයෙක් රටවල ඉන්න පින්වන්ත ඔබට ඇඩ්මින් වරු ඕවනර් තුමන්ලා තුමියන්ලා ඇතුළු සමාජික මණ්ඩලයේ පින්වතුන්ට ඒ වගේම තමයි මේ පින්කම සාර්ථක කරගන්න සාදු කියලා යම් කෙනෙක් ආශිර්වාද කළා දේ හැමෝටම ඒ වගේම තමයි කවියෙන් මේ පින්කම හැඩවැඩ කරන්නට මටත් ආරාධනා කර මගේ කල්යාණ මිත්‍ර කාව විශාර තෙලිජල අසංකංකානම්ගේ කිවිඳු ඇතුළු මේ පින්කම වෙනුවෙන් වෙහෙස මහන්සිච්ච හැමෝටම අපි හැමදෙනාටම ජීවිතවලට ලං වී තිබෙන අපල උපද්ද්‍රව කරදර බාධක සියල්ලක්ම දුරින් දුර වේවා නිදුක් නිරෝගී චිර ජීවනයේ දිගාසිරි සම්පත් උදා වේවා පින්වන්ත ඔබ ඈත රටවලට ගිහිල්ලා කරන කියන හැම රැකිරක්ෂා කටයුත්තක්ම සාර්ථක වෙලා කිසියම් කරදරයක් බාධාවක් නැතුව සතුටින් ජීවත් වන්නට පින්වන්ත හැම දෙනාටම මේ සිද්ධ කරපු පින්කම් හේතු වාසනා වේවා කියලා සාදු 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 කියලා ආශිර්වාද කරමු අවසාන වශයෙන් අපි මේ ලෝකෙට බිහි කළ දෙමාපියන්ට දැස පෑදූ ගුරුවරුන්ට මේ ගිය ඥාතීන්ට සියලුම දෙවියන්ට අපි හැමෝටම මේ පිං එකාකාරෝ පිහිටීමෙන් සසර ගමනේ කෙලවර ජාතියක් ජරාවක් දුකක් මරණයක් නැති සදාකල් සැප ඇති උතුම් අමා මහ නිවණින් සැනසෙන්නට මේ පිං සංසාර ගමනට පාරමිතාවක්ම වේවා කියලා පිං දෙමින් මේ විදිහට පිංකම නිමාවටපත් කරනවා අභිවාදන සීලස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්තේ ආයුවන්නෝ සුකම් බලං ආයුරාෝග්‍ය සම්පත්තේ සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්තේ ඉමිනාතේ සමිජ්ජතු පින්වන්ත හැම දෙනාටම චරුවන් සරණයි